සෙවණ සදන විසල් අතු සහිත සුවඳවත් මලකින් යුක්ත ශාකයක් තමයි නා ශාකය. මෙම ශාකය නිවර්තන දේශගුණික කලාපවල තමයි සරුවටම වැවෙන්නේ. ශ්‍රී ලංකාවට ආවේණික ශාකයක්. ඒ වගේම අපේ ජාතික වෘක්ෂය. මේ මල ඉතාමත් ප්‍රයෝජනවත්, ඒ වගේම වාසි සහගතයි අපිට නිරෝගී වෙ ඉන්නට, හම පැහැපත් කරගන්නට, ශරීරය සිසිල් කරගන්නට, ඒ වගේම අපේ යටු පැතිල් පැලීම වැනි රෝගවලටත් මේ නා මල ප්‍රයෝජනයට ගන්නවා. සෙම අමාරු සඳහාද මේ නා මල ප්‍රයෝජනයට ගන්නවා. ඒ වගේම නා මලත් එක්කම ගෙඩි තියෙනවා. ඉතින් මේ නා මලේ තියෙන්නේ පෙති හතරක්. ඒකත් විශේෂත්වයක් තමයි මේ නා මලේ තියෙන පෙති හතරක්. ඒ වගේම නාගසේ දැල්ල හරිම ලස්සන රතු පාට දැල්ලක් තමයි නාගසේ තියෙන්නේ. නාදල්ල සම්බන්ධව සින්දුත් තියෙන්නේ නේද? ඉතින් මේ ආදී අපිට අපිව සිසිලසකින් නහවන, අපිට සෞම්‍ය ජීවිතයක් ගත කරන්නට පුළුවන්, අපිව ලස්සන කරන බොහොම සුවිශාල අතුපතර විහිදිලා ගිය ඉතාමත් සුන්දර ශාකයක් තමයි මේ නා ශාකය.